මෙහි සඳහන් කර ඇති සෑම දෙමළ වාක්‍යයක්ම කතා කරන භාෂාවට පමණක් අදාළ වේ. මෙම දෙමළ වාක්‍ය ලිවීම සඳහා නිවැරදි නොවන බැවින් ලිඛිත භාෂාවට භාවිතා නොකරන්න. මෙම පාඩම් මාලාවෙන් අප බලාපොරොත්තු වන්නේ සිංහල භාෂාව කතා කරන හැමෝටම ලොකු අවශ්‍යතාවයක් වන දෙමළ භාෂාව පහසින් කතා කිරීමට ඉගැන්වීමයි. ණයට නම් ඉන්නන්න එපා. කඩනක නම් කේක වේ නම්. ණයට කියන්නේ කඩන් කියලා, ණයට නම් කියන්නේ කඩනක නා. ඉන්නන්න එපා කියන්නේ කේක වේ නම්. කඩනක නා කේක වේ නම්. පොලිය වැඩි වේ. වට්ටි කූඩ වරුම්. පොලිය කියන්නේ අපි වට්ටි කියලා. වැඩි වේ කියන්නේ කූඩ වරුම්. වට්ටි කූඩ වරුම්. පොලි ගෙවන්න බෑ. වට්ටි කට්ටේ එලාද? පොලි ගෙවන්න බෑ කියලා කියන්නේ වට්ටි කට්ට එලාද? මේ දවසල වියදම් වැඩි. ඉන්ද නාලිහල්ල සෙලව කූඩ. මේ දවසල කියන්නේ ඉන්ද නාලිහල්ල. මේ කියන්නේ ඉන්ද, දවසල කියන්නේ නාලිහල්ල. වියදම් වැඩි කියන්නේ සෙලව කූඩ. ඉන්ද නාලිහල්ල සෙලව කූඩ. ලස්සාවත් නෑ. වේලයම් ඉල්ල. තොලිනුම් ඉන්න කියලා කියන්න පුළුවන්. රස්සාවක් නෑ කියන එකට වේලයම් ඉන්න කියන්න පුළුවන්. නැත්තම් තොලිනුම් ඉන්න. සද්ද වැඩි අඩු කරන්න ටිකක්. සත්තම් කෝඩ කොරෙංග කොංජම්. සද්ද වැඩි කියන්නේ සත්තම් කෝඩ. අඩු කරන්න කියන්නේ කොරෙංග. ටිකක් කියන්නේ කොංජම්. සත්තම් කෝඩ කොරෙංග කොංජම්. අරහෙ ගියාද? අංග පෝනිංගලා. අරහෙ කියන්නේ අංග, ගියාද කියන්නේ පෝනිංගලා. අංග පෝනිංගලා. එයාල සල්ලි දුන්නද? අවංග සල්ලි කොඩතාංගලා. එයාලා කියත අවංග සල්ලි. සල්ලි කියන කාසි කියන්න පුළුවන්, පණම් කියන්න පුළුවන්, නැත්තම් සල්ලි කියන්නත් පුළුවන්. දුන්නද කියන්නේ කොඩතාංගලා. අවංග සල්ලි කොඩතාංගලා, නැත්තම් අවංග காசு கொடுத்தாங்களா කියලත් අහන්න පුළුවන්. එහෙම නැත්නම් ආවංග පණම් කොடுத்தாங்களா කියලත් අහන්න පුළුවන්. වෙන දවසක එන්න කිව්වා. வேறொரு நாள் வர சொன்னாங்க. වෙන දවසක කියන්නේ வேறொரு நாள். එන්න කිව්වා කියන්නේ வர சொன்னாங்க. வேறொரு நாள் வர சொன்னாங்க. එයාලා ගාවත් සල්ලි නැතිලු. ආවංග කිත්තේම් සල්ලි இல்லையா? එයාලා ගාවත් කියන්නේ අවංග කිට්ටයම් සල්ලි නැතිලු. සල්ලි ඉල්ලයම් අපරි නැටි පණම් ඉල්ලයම් කියලා කියන්න පුළුවන්. එහෙමත් නැත්තම් කාසිල්ලයම් කියලත් කියන්න පුළුවන්. අවංග කිට්ටයම් සල්ලි ඉල්ලයම් නැත්ත අවංග කිට්ටයම් කාසි ඉල්ලයම්. බුලත් කන්න එපා. වෙත්තිල සාපුල වේනම්. බුලත් කියලා කියන වෙත්තිල කන්න එපා. සාපුල වේනම්. වෙත්තිල සාපිඩ වේනම්. බුලත් විටකුත් ගෙන්න. බුලත් විටකුත් කියන්නේ වෙත්තිල කෝරන්නු. විටක් කියන්නේ කෝර්. වෙත්තිල කෝරන්නු ගෙන්න කියන්නේ කොණ්ඩු වංග. වෙත්තිල කෝරන්නු කොණ්ඩු වංග. පුවක් එපාද? පාක්කු වේනාම. පුවක් වලට දෙවලෙන් කියන්නේ පාක්කු කියලා. එපාද කියන්නේ වේනාම. එතකොට පුවක් එපාද? පාක්කු වේනාම. පුවක් ගහේ තියෙන පාක්කු මරතල இருக்கு. නැත්තම් இருக்குது කියන තුනක්. පුවක් පාක්කු ගහේ තියෙන කියන මරතල இருக்கு. නැත්තම් පාක්කු මරතල இருக்குது. අද දවසම කළු කරගෙන. இன்னைக்கு முழு நாளும் இருட்டாவே இருக்கு. அந்த தாசம கேன இன்னைக்கு முழு நாளும் கல் கரகன கேன இருட்டா இருக்கு. நத்த இருட்டாவே இருக்கு. நத்த இருக்குது. இன்னைக்கு முழு நாளும் இருட்டாவே இருக்கு. மகின்ன வகை மலப்பேய மாதிரி. மகின்ன வகை கேன மலப்பேய மாதிரி. வகை வகை மலப்பேயும் போல. வகை வகை கேன மலப்பேயும் போல. ගං වතුර ගලලා වෙල්ලම් බන්දි. ගං වතුරට අපි කියන්නේ වෙල්ලම් කියන්නේ ගලලා වන්දේ. ගං වතුර ගලලා වෙල්ලම් බන්දේ.
කොයි වෙලාවේ වහේද දන්නේ නැහැ. එප්ප මනපේම තෙරියාද. කොයි වෙලාවේ කියන්නේ එප්ප වහේද කියන මනපේම දන්නේ නැහැ කියන තෙරියාද. එප්ප මනපේයම තෙරියාද. වැහි පද ගානවා. මල තෝරද. වැහි පද වලට ගානා කියලා කිව්වොත් මල තෝරද.